අයිබා සුභාසක් යාලු හැමෝටම ඔයා කලින් වීඩියෝ එක බැලුවා නම් ඔයාට මතක ඇති මම Windows ගහපු අලුත්ම PC එකකට ඩ්‍රයිවර්ස් ගහන්න කියලා දුන්නා. ඉතින් මේ වීඩියෝ එක ගෙනාවේ ඔයා ඩ්‍රයිවර්ස් ගහලා ගොඩක් කාලයක් වෙනවා නම් ඒ ඩ්‍රයිවර්ස් අප්ඩේට් කරන්න කොහොමද කියලා ඔයාට කියලා දෙන්නයි. මේ වැඩේට අද පාවිච්චි කරන්නේ IObit Driver Booster කියන software එක. මේ software එකේ link එක මම අල්ලලා description එකෙන් දාලා තියන්නම්. නැත්නම් ඔයා Google එකේ Driver Booster කියලා search කරන්න. ඊට පස්සේ මේ දෙවෙනි link එකට යන්න. ලින්ක ගයාම මේ වගේ වෙබ්සයිට් පන්නනවා. මෙතන ්‍රී ඩවන්ලෝඩ් කියල වටන්න එක ්‍රී ටයිල් කිය වටන්න දින ්‍රී ටයිල් එක ලික් කල්ලා සොෆ්ටයක ඩවන්ලෝඩ් කරගන්න. මේක මෙගබයිට් 25ක් වගේ වෙන්නේ. සොෆ්ටය ඩවන්ලෝඩ් එච්ච තැන්ට ගිහිල්ලා ඕපන් කරගන්න. මේක ඔය අනිත් සෙටප් ඉන්ස්ටෝල් කරනවා වගේම තමයි මේකත් ඉන්ස්ටෝල් කරගන්න තියෙන්නේ. මෙතන ඔයා ඉන්ස්ටෝල් කියන බටන් එක ක්ලික් කරන්න. ඇග්‍රීමන්ට් එක මෙතෙන්ට yes කියලා දෙන්න. ඊට පස්සේ ඉන්ස්ටෝල් පාරක් දාන්න. මේ විදිහට software එක install වෙනවා. no thanks කියලා දෙන්න. scan now කියන බටන් එක ක්ලික් කරන්න. මෙතන මේ ඔයගේ drivers ටික scan වෙන්න නම් internet connection එකක් තියෙන්න ඕනේ. ඒකෙන් ඔයා internet එකට connect වෙලා ඉන්න. මේ software එකෙන් දැන් ඔයාට ඔයාගේ PC එකේ අප්ඩේට් වෙනවා සේම drivers හොයාගන්න. අවශ්‍ය 14ක් මේ ඉතින් මේ විදිහට මේ අප්ඩේට් වෙන්න ඕන සේරම drivers ටික පෙන්නනවා. එතන අප්ඩේට් බටන් එක ක්ලික් කරාම ඔයාට පුළුවන් drivers ටික ඉන්ස්ටෝල් කරගන්න. මේ ටැබ් එකේ ඕකේ බටන් එක ක්ලික් කරන්න. මේ software එකේ drivers එක අලුත් version එක download කරලා install කරලා දෙනවා. මේ අපි පාවිච්චි කරන free version එක pro එකේ පුළුවන් auto update වෙන්න දාන්න. drivers වල backup එහෙම ගන්න ඉඳන් මේ key එකක් එහෙම පුළුවන් නම් හොයාගන්න. හරි ඒ driver එක update වෙලා ඉවරයි. මේ විදිහට අනිත් drivers සේරම ටික වට update කරගන්න පුළුවන්. හරි එහෙනම් මෙතනින් වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳ නම් අපේ channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, share කරන්න. ඔයාට තියෙන ප්‍රශ්න ගැටලු අනිවාර්යයෙන්ම online comment කරන්න. එහෙනම් ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ